ලැබුවා වූ නව වසර සුබම සුබ නව වසරක් වෙන්න කියලා හදවතින්ම ප්‍රාර්ථනා කරනවා. ඉතින් අලුත් අවුරුද්දේ අලුත් වීඩියෝ එකක් අරන් ඕගොල්ලෝ සමීපයට ආවා. ඉතින් අලුත් අවුරුද්දේ ඕගොල්ලෝ බලන ඇති පරණ ඇම්ප් එකක් අතේ තියන් මොකද්ද මම මේ කරන්නේ කියලා. මේ ඇම්ප් එක ගැන වැඩි විස්තර දැනගන්න ඕන නම් මෙන්න මේ උඩ තියෙන ලින්ක් එක ක්ලික් කරලා මේ ඇම්ප් එක ගැන සම්පූර්ණ විස්තරය ඕගොල්ලන්ට දැනගන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකේදී ඕගොල්ලන්ට මතක ඇති මම කතා කරා කොහොමද අපි නිවසේ අහන්න පුළුවන්, ඒ වගේම පාටියකට උනත්, ඒ වගේම ඕන තැනක අරන් යන්න පුළුවන් විදිහේ බෆල් එකක් කොහොමද නිර්මාණය කරගන්න මේ ඇම්ප් එක පාවිච්චි කරලා කියන එක අද මම මේ වීඩියෝ එකෙන් කතා කරනවා. හරි. එහෙනම් අපිට මේ සඳහා අවශ්‍ය කරන්නේ මෙන්න මේ මගේ ළඟ තිබුණ අඟල් 6මාරක් වෙන 4 ohms 35 watt මේ ස්පීකර් එක තමයි LG ස්පීකර් එක තමයි මම පාවිච්චි කරන්නේ. ඉතින් මගේ ළඟ තිබුණ ස්පීකර් එකක් මේක. ඉතින් ඒක භාවිතා කරලා තමයි මම මේ නිර්මාණය කරන්නේ. ඉතින් මේ ස්පීකර් එක හොඳටම ප්‍රමාණවත් මගේ මේ නිර්මාණය සඳහා. ඉතින් නැත්ත වශයෙන්ම කිව්වොත් මම මේකට අවශ්‍ය කරන බොක්ස් එක නම් පිටින් තමයි හදාගත්තේ. ඉතින් ඕගොල්ලන්ට මේ පේන තියෙන මේ බොක්ස් එක. ඉතින් මම ටියුටර් එක සම්බන්ධ කරලා තියෙනවා. ඒ වගේම ඇම්ප් එක සම්බන්ධ කරලා තියෙනවා. උස්සන්න පහත් කරන්න පුළුවන් විදියට මම ඇන්ටනාවත් සම්බන්ධ කරගත්තා. මම කියලා දෙන්නම් ඕගොල්ලන්ට හැමදේම හයි කරන හැටි. ඉතින් ඊළඟට මේ බොක්ස් එකේ උස ගත්තොතින් සෙන්ටිමීටර් 9ක්, පළල ගත්තොතින් සෙන්ටිමීටර් 10ක් වගේ ප්‍රමාණයකින් තමයි මම නිර්මාණය කරේ. එතකොට ඔයගොල්ලන්ට ඉස්සරහා බලා ගන්න පුළුවන් මම නිර්මාණය සඳහා මගේ ළඟ තිබුණ ස්පීකර් එකක් මම භාවිතා කරේ. ඔයගොල්ලන්ට පුළුවන් මේ විදිහට මේක සම්බන්ධ කරගන්න. ඉතින් ඕගොල්ලන්ට මේක යට බලා ගන්න පුළුවන් ඕනම මත පිටක තියන්න පුළුවන් විදිහට මම මේ වගේ නොබ් හතරකුත් සම්බන්ධ කරලා තියෙනවා. ඉතින් විශේෂයෙන්ම ඕගොල්ලන්ට දෙයක් කියන්න ඕන මේ ස්ටිකර් එක නම් මේ බෆල් එකට මම රෙකමන්ඩ් කරන්නේ නැහැ. මොකද මේ ස්ටිකර් එක පොඩ්ඩක් නැත්තම් කොහේ හරි ගෑවුනොත් අනිවාර්යයෙන්ම හීරෙනවා, ඩැමේජ් වෙනවා. ඉතින් ඒ නිසා ඕගොල්ලන්ට පුළුවන් නම් කුෂන් එකක් හරි මොකක් හරි කරගන්න. ඇත්තටම මම හිතනවා ඒක ගොඩක් සාර්ථකයි කියලා. මේ ස්ටිකර් එක නම් ඇත්තටම ටිකක් අවුල්. ඉතින් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් මම මේක ඉදිරිපස ටියුටර් එකක් සම්බන්ධ කරලා තියෙන පීසෝ ටියුටර් එකක් තමයි මම මේකට දාලා තියෙන්නේ. ඉතින් ඔයගොල්ලන්ට මෙතෙන්ට පුළුවන් නම් වෙන මොනවා හරි ස්පීකර් එකක් වුණත් කමක් නැහැ. සාමාන්‍යයෙන් 4 ohms ටිකක් අඩු වොට් ගානකින් අඩු ස්පීකර් එකක් සම්බන්ධ කරගත්තත් කිසි ගැටලුවක් නැහැ. ඉතින් ඊළඟට මම මෙන්න මේ ටියුටර් එක සම්බන්ධ කරගන්නවා. මේ විදිහට වයර් කනෙක්ෂන් එක සම්බන්ධ කරලා මේකේ දාන රිඩ අණුව මේ විදිහට සම්බන්ධ කරගන්න. ඉතින් මේකේ ධනට ඔයගොල්ලෝ මෙන්න මේ තියෙන කැපැසිටර් එකක් සම්බන්ධ කරන්න ඕන. මේක ඇවිල්ලා නන් පෝල කැපැසිටර් එකක්. මම වොට් 100ක ඒ වගේම 2.2 UF කියන කැපැසිටර් එකක් තමයි සම්බන්ධ කරන්නේ. ඉතින් මේ කැපැසිටර් එක සම්බන්ධ කිරීම තුළින් මේ පීසෝ ටියුටර් එක ආරක්ෂාව සඳහා තමයි මේ කැපැසිටර් එක සම්බන්ධ කරන්නේ. ඉතින් හයි එක විතරක් අපිට ගන්න ඕන නිසා ලෝ එකක් ආවොත් අනිවාර්යෙන් මේ කැපැසිටර් එක හරහා ග්‍රවුන්ඩ් වෙනවා. ඉතින් ඊළඟට මම මෙන්න මෙතන වයර් එක හරහා සම්බන්ධ කරගෙන මෙන්න මේ තියෙන සොකට් එකට තමයි පාස් කරන්නේ. මොකද මේ ඇප් එකේදී මම කලිනුත් කිව්වා මේක තමයි හයි අවුට් එක. අපි හයි එකට ගන්නෙ මේ ටියුටර් එක සම්බන්ධ කරන්නේ ඒ ඔයගොල්ලෝ දැකපු ෂොකට් එකට. ඉතින් ඊළඟට මේක ඉදිරිපස්සේ තියෙන ටියුටර් එක එහෙම නැත්නම් ටියුටර් වොලියම් කන්ට්‍රෝල් එක අපිට කරකවලා පුළුවන් මේකේ ට්‍රිබල් එක වැඩි කරගන්න, ට්‍රිබල් එක අඩු කරගන්න, වොයිස් එක වැඩි වෙන්න, වොයිස් එක අඩු කරගන්න. මෙන්න මේ කියන දේ සිද්ධ කරගන්න පුළුවන්. ඊළඟට මේ ඔයගොල්ලෝට පේනවා මම පාසල තියෙන විදිය. මේක ඉදිරිපස්සේ එක මෙන්න මේ තියෙන හයි එක, ඒ වගේම මේ පිටුපස තියෙන්නේ ලෝ එක. ඉතින් ලෝ එකට තමයි මම ඔයගොල්ලන්ට අර පෙන්නපු මගේ අඟල් 6මාරේ ස්පීකර් එක මම සම්බන්ධ කරලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ තියෙන ඉදිරිපස හයි එක, ඒ වගේම ලෝ එක. ඉතින් මේ විදිහට ඔයගොල්ලෝ පාස් ගන්න. ඉතින් මම මේ වීඩියෝ එක ගොඩක් ලොකුවට අරගෙන යන්නේ නැහැ. ඉතින් ඒ නිසා හරි සරලව තමයි මම අද මේ වීඩියෝ එක කියලා දෙන්නේ. ඉතින් ඕගොල්ලොන්ට නම් තේරුම් ගන්න ලේසි නිසා ඉතින් ගොඩක් මම අදින්නේ නැහැ. ඉතින් ඕගොල්ලෝ පාස් ගන්න දාන්න මේ ඇම්ප් එක ගැන දන්නවා. ඉතින් ඕගොල්ලොන්ට පුළුවන් මේ වගේ බොක්ස් එකක් හදාගෙන මෙන්න මේ විදිහට වයර් කනෙක්ෂන් ටික හරි සරලව මේ විදිහට සම්බන්ධ කරලා මේ නිර්මාණය කරගන්න. ඉතින් මට හිතුණා තවත් පුංචි දෙයක් ඕගොල්ලන්ට කියලා දෙන්න ඕන කියලා. ඕගොල්ලන්ට පුළුවන් මෙන්න මේ LED පටිය. ඉතින් ඕගොල්ලෝ දැකපු මේ LED ලයිට් එක මම සම්බන්ධ කරන්න හැටි. ඉතින් මේක දෙන්නේ මේක ඇත්තටම විශේෂයෙන්ම එහෙම විශේෂ හේතුවක් නැහැ. ඉතින් ලස්සන නිසා ඇත්තටම මම මේක සම්බන්ධ කරන්නේ. ඉතින් අපි මේක සම්බන්ධ කරන්නේ මෙන්න මේ විදිහේ LED පටියක් අරගෙන 12 volt LED පටියක් අරගෙන ඕගොල්ලන්ට පුළුවන් මෙතෙන්ට වයර් දෙකක් පාස්සලා මේ බොක්ස් එකේ ලයිට් එක එන්න ඕන තැනින් මේ බොක්ස් එක විදලා මෙතනින් වයර් දෙකක් ඇතුළට දා ගන්න ඕනේ. ඉතින් විශේෂයෙන්ම මතක තියාගන්න මේ සිදුරු එහෙම තියෙනවා නම් අනිවාර්යයෙන්ම වයර් එක දාලා ගම් ටිකක් දාලා අනිවාර්යයෙන්ම ඇලවීම අනිවාර්යයෙන්ම සිද්ධ කරන්න ඕනේ. මොකද මේ සිදුරු වලින් හුලම් පිට වුණාම මේකේ හරිම ක්වොලිටි එන්නේ නැහැ. ඉතින් ඒ නිසා කිසිම සිදුරකින් හුලම් පිට වෙන්නේ නැති වෙන්න අනිවාර්යයෙන්ම ගම් දාලා අලවන්න ඕනේ. ඉතින් හිල් කරලා වයර් දෙකත් අපි මේ විදිහට අරගෙන මෙන්න මේ ඔයගොල්ලන්ට පේන පිටිපස්සේ තියෙන ලයින් එකට තමයි දෙන්නේ. ඒ කියන්නේ බේස් ලයින් එකට තමයි අපි මේකේ දන රින හරියට නිවැරදි විදිහට සම්බන්ධ කරලා දෙන්නේ. ඉතින් ඒකට තමයි සාමාන්‍ය ලොකු ලෝඩ් එකක් එන්නේ. ඉතින් එතකොට බේස් එක වදිනකොට මෙන්න මේ ඕගොල්ලන්ට පේන විදිහට අනිවාර්යෙන්ම මේකේ ලයිට් එක වැඩ කරනවා. ඉතින් මේක ඇත්තටම ලස්සනට අපිට සම්බන්ධ කරගන්න පුළුවන් ඕනම තැනකට. ඉතින් මේ විදිහේ ලයිට් එක ඔයගොල්ලන්ට සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ගොඩාක් දෙනෙක්ට FM අනිවාර්යෙන්ම ඕන වෙනවා. ඉතින්
FM channel එක කාලා ගන්න අපිට පුළුවන් මෙන්න මේ වගේ aerial එකක් සම්බන්ධ කරගන්න. ඉතින් wire එකක් අපිට පාසල එළියට අරගෙන ඉතින් මේ box එක විදලා අවශ්‍ය තැනට ඕගොල්ලන්ට මේ විදිහට wire එක අරගෙන මේ ඇන්ටනාව සම්බන්ධ කරගන්න පුළුවන්. ඉතින් ඒ තුලින් ඕගොල්ලන්ට පුළුවන් මේකේ FM එකත් FM range එකත් හොඳට අල්ලගන්න මේ දිග aerial එකක් සම්බන්ධ කිරීම තුලින්. ඉතින් ඔන්න ඔච්චරයි අද වීඩියෝ එකෙන් කතා කරන්න තියෙන්නේ. ඇත්තටම ඕගොල්ලන්ට speakers ටික ඒ වගේම මේ amp එක වෙළඳ පොලින් අරගෙන box එක ඕගොල්ලන්ට නිර්මාණය කරගන්න වෙනවා. ඉතින් මමත් ඇත්තටම පිටින් නිර්මාණය කරේ. ඉතින් අපි තනියෙන් මේ box එකක් හදන්න ගියොත් ඇත්තටම ටිකක් ලොකු වියදමක් යනවා. ඉතින් ඊට වඩා හොඳයි මේ වගේ කරන කට්ටියකට දීලා අපිට මේ වගේ අවශ්‍ය size එකට හදාගන්න. ඉතින් මමත් මේ විදිහට හදාගත්තේ. හදාගෙන මේ විදිහට amp එක සම්බන්ධ කරගෙන මම ඕගොල්ලන්ට කියලා දුන්න විදිහට මේ අදාළ දේවල් මේ විදිහටම පාසලා ඕගොල්ලන්ට ලස්සන නිර්මාණයක් කරන්න පුළුවන්. ඉතින් උත්සාහ කරලා බලන්න මේ වගේ amp එකක් අරගෙන ඇත්තටම තමන්ගේ නිවසට හොඳටම ප්‍රයෝජනවත් අපිට ඕන තැනක අරන් යන්නත් පුළුවන්. ඉතින් එහෙනම් ගෙහිල්ලෙන්නම් අදට මම හිතනවා අද මේ වීඩියෝ එක ගොඩාක් වටින වීඩියෝ එකක් වෙන්න ඇති කියලා. එහෙනම් සුබ දවසක් සුබ අලුත් අවුරුද්දක් ඔයගොල්ලෝ සියලු දෙනාටම අලුත් වීඩියෝ එකකින් හම්බෙමු. මගේ YouTube channel එක subscribe කරන්න, එහා පැත්තේ තියෙන bell icon එකත් click කරන්න. අඩුපාඩුවක් තියෙනවා නම් comment එකක් දාන්න. ගෙහිල්ලෙන්නම් සුබ දවසක් ඔයගොල්ලෝ සියලු දෙනාටම.